ඇත්ත. හිරුනිකා ප්‍රේමචන්ද්‍ර කරන්නේ බොරුවක්ලු. සරත් ෆොන්සේකත් බොරු. බොරු තමයි. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට තමන්ගේ ඉලක්කයට යන්න දෙන්න රිලා නැටුම් නටනවා. ජංගි අරගලයත් තව යම් කාලයක් සඳහා නඩත්තු කරන පාටයි නේ. අධිකරණයෙන් නියෝගයක් අරගෙන ගාලු මුවදොර ඌඩාරම් ගලවන්න පොලිසියට අයිතියක් නැtei කියලා. නීතිපති දෙපාර්තමේන්තුවත් ඇවිල්ලා මොනවාදෝ කියනවා ඊයේ. ප්‍රධාන ජනප්‍රිය ජනමාධ්‍ය වාර්තා කරනවා. මාර ප්‍රවෘත්තියක්. කැපිටල් මහරජාගේ නිවුස් ෆස්ට් ටිකක් සද්ද දාලා කිව්වා. ඒ අනුව සර්වපාක්ෂික අටමගල හදලා 22 ගෙනල්ලා රාජ්‍යයට කෙලින මූලික වැඩ ටික කරගන්නකම් හිරුනිකා ප්‍රේමචන්ද්‍රලව දාලා සරත් ද ෆොන්සේකලව දාලා ජංගිකාරයොත් ටිකක් එහෙට මෙහෙට කරලා දේශපාලන රසායනිකයේ හදාගන්න පාටයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මෑන් නෙවෙයි මෑන්ට එහෙම කරන්න උපදෙස් දෙනවා. මිලින්ද මොරගොඩ වොෂින්ටන් කොළුවා පාත්ෆයින්ඩර් ඒජන්ට් ඉන්ඩෝ පැසිෆික් ඒජන්ට් චීන තරව්කරුවා මග පෙන්වන්න ඇතුළු think tanks රට මත වැඩ අපි එක දිගටම කතා කරනවානේ වියරුතරුවේ කතාව කට පාඩමෙන් මොකද එකම තැටිය තමයි හැබැයි මේ මැද්දේ ඉතාමත්ම බරපතල සමාජ කඩාවැටීමක් සිද්ධ වෙනවා කිසි කෙනෙක් ගණන් බලන්නේ නැති රාජ්‍ය බිඳිනවා කියන්නේ විධායකීය විවස්ථාදායකයේ අධිකරණය බල ත්‍රිත්වයම එතකොට ඕනෑම රටක ජාති කඩාවැටෙනවා රට රාජ්‍ය ජාතිය එකට බැඳෙන මානව අවකාශයක් අපේ රට මුහුණ දෙමින් තිබෙන භූ දේශපාලනික අනතුරු නිසාම මහා ජාතිය මහ ජනතාව මහජන පෞර ක්‍රමානුකූලව බිඳ වැටෙමින් තිබෙනවා සිංහල දෙමළ මුස්ලිම් මොකෙකුටවත් පවතින්න බැරි දඩබිමක් නිර්මාණය වෙමින් තිබෙනවා ඒ නිසාම අපි අවදි එළඹ සිහියේ ආයිබෝවන් අද 2022 අගෝස්තු 6 වෙනිදා සෙනසුරාදා සති අන්තය නිදහස් සංවාදයේ වැඩබිමක් දැනුමට පදනම්ව හරිනේ පෙරේදා අගෝස්තු 4 වෙනිදා ගල්කිස්ස මහේස්ත්‍රාත් අධිකරණය තුල ඉතාමත්ම භයානක අනපේක්ෂිත වෙඩි තැබීමක් සිද්ධ වෙනවා ජනමාධ්‍ය වාර්තා කරනවා CCTV කැමරා දර්ශන දැන් එළියට දාලා තියෙන්නේ සිදුවීම පැහැදිලි වෙඩි තැබීම සිද්ධ වෙන්නේ පෙරේදා දහවල් 1:45ට පමණ ගල්කිස්ස මහේස්ත්‍රාත් වරයා කෝසල සේනාධීර ඉදිරියේ නඩුවක් විභාගයට ගැනීමෙන් තියෙනවා ක්‍රෙඩිට් කාඩ් වංචාවක් සම්බන්ධ පොරොන්දුවක් කඩ කරපු ඉතාමත්ම සාමාන්‍ය නඩුවක් විභාගයට ගැනීමෙන් තියෙනවා මවා ගන්න සිද්ධිය වග උත්තරකරුවන් දෙදෙනෙක් කතාවේ හැටියට විත්තු කූඩුව නැගලා ඉන්නවා විනිසුරුවරයා මහේස්ත්‍රාත් වරයා කෝසල සේනාධීර අදාළ අසුන්ගෙන සිටින මොහොතේ නීතිඥවරු යහුසුළු වැඩ ලිපිගොනු දිගහැරෙනවා තර්ක විතර්ක ගොඩ නැගෙනවා අදාළ තවත් පුද්ගලයන් සහ නිරීක්ෂකයන් වැනි විවිධ හේතු වලට පැමිණි පුද්ගලයන් සාමාන්‍ය මහජනතාව අධිකරණ ශාලාවේ අසුන්ගෙන සිටිනවා එක් පරම ෆේස් මාස්ක් එකක් දාගත්ත මේ වෙඩික්කරු ශාලාවේ 3 වෙනි දොරටුවෙන් ඇතුල් වෙනවා හෙමින් ඇවිදගෙන ඇවිල්ලා පිටිපස්සේ ආසනෙක ඉඳ ගන්නවා හිටි වනම නැගිටලා අර විත්ති කූඩුවේ ඉන්න විත්ති කරුවෙකුට වෙඩි තියනවා වෙඩික්කරුවට ඉලක්කය ගන්න බැරි වෙනවා ජීවිතේ බේරෙනවා ඔහු පැනලා යන ගමන් ප්‍රධාන පිවිසුමේ පොලිස් මුරපොළට වෙඩි දෙකක් තියෙනවා පැනලා යනවා තවම අල්ලගත්ත බවක් වාර්තා වෙන්නේ නැහැ කොහොමද මේ වෙඩික්කරු තමන්ගේ රිවෝල්වරය ගිනි අවිය ඇතුළට අරගෙන ආවේ කෝ පොලිසිය ප්‍රධාන පිවිසුමේ අපේ ඉහෙන් එකට අත ගන්නවනේ සාමාන්‍යයෙන් අධිකරණයකට යනකොට පොලිසිය දැනුවත්වද මේ වැඩේ උනේ
දේශපන්දු තෙන්නකෝන්ට නියෝජ්‍ය පොලිස්පතිවරයාට පහර දුන්නේ ජංගි අරගලයේ මැද්දේ දැනුවත්වද කියන ප්‍රශ්නේ තියෙනවා. එය චේතනාන්විත සංවිධානාත්මක සිද්ධියක්ද රාජ්‍යයට එරෙහිව රාජ්‍ය බිඳින්න ක්‍රියාත්මක කළු ක්‍රියාන්විත කොටසක් හැටියට. එහෙම ගන්නකොට ගල්කිස්ස අධිකරණ සිද්ධිය බරපතල විදිහට සලකා බලන්න සිද්ධ වෙනවා. පොලිසිය දැක්කේ නැද්ද ඇතුළට එනවා? පරීක්ෂා කෙරුවේ නැද්ද? වෙඩික්කරුගේ ඉන්න අත ගෑවේ නැද්ද? ඊළඟට වෙඩි තියලා වෙඩිසද්ද ඇහෙනවනේ. හැමෝටම සයිලන්සරයක් හයි කරලා තිබිලා නැහැ. රිවෝල්වර් එකට. එතකොට ඒ වෙඩි හඬ මැද්දේ මේ වෙඩික්කරු පැනලා යනවා. CCTV දර්ශනවල තියෙනවා. ගේට්ටුවත් පහු කරනවා. පොලිස් මුරපොළට වෙඩිත් තියෙනවා. වෙඩි දෙකක්. එතකොටත් පොලිසිය දැක්කේ නැද්ද? පොලිසිය හිතාමතාම යම් කළු උපදේශයකට අනුව අප නොදන්නා අදිසි හේතුවක් මත මේ විදිහේ සිදුවීම් පෙළක් නිර්මාණය කරන්න සම්බන්ධ වුණාද? රට තුල රටට එරෙහිව සිද්ධ වෙන දේවල් දිහා බලනකොට ඕනෑම දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. ඊටාත්ම බරපතල සිද්ධියක්. රුපියල් 40000ක විශ්වාසය කඩකිරීමේ නඩුවක් තමයි දිගහැරෙන්නේ. එය මද්ද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ නඩුවකුත් නෙවෙයි. කොහොමද මෙහෙම සිද්ධියක් සිද්ධ වෙන්නේ? මේ ගැන අපි ඊටාත්ම බරපතල විදිහට හිතන්න ඕන. මේ වෙඩි තියන්නේ අධිකරණයට. මේ වෙඩි තියන්නේ ශ්‍රී ලාංකේය රාජ්‍යයට. අමතක කරන්න එපා. ශ්‍රී ලංකා ඉතිහාසයේ මෙවැනි බරපතල නැවත ඔබට කියන මෙවැනි බරපතල සිද්ධියක් සිද්ධ වන පළමු වතාව. මීට පෙරත් යම් කාලවල යම් අවස්ථාවල අධිකරණ භූමිය තුල සමහර විට අධිකරණ පිවිසුම ළඟ අසල මහපාරේ විත්තිකරුවන් සැකකරුවන් රැගෙන යන බන්ධනාගාර රියක විය හැකි වෙනත් තැනකදී බන්ධනාගාර අභියස මෙවැනි විඩි තැබීම් සිද්ධ වෙලා තියෙනවා. සැකකරුවන් මරා දාලත් තියෙනවා. හැබැයි මේ සිද්ධිය එහෙම සිද්ධියක් නෙවෙයි. ඔබ හිතන්න. අධිකරණ ශාලාවක් තුල නඩුවක් විභාග වන අවස්ථාවේ විනිසුරුවරයා විනිසුරු අසුන්ගෙන සිටින අවස්ථාවේ විත්තිකරුවන් දෙදෙනෙක් විත්ති කූඩුවට නැග සිටින අවස්ථාවේ නීතිඥවරු ලිපිගොනු පෙරලා තර්ක විතර්ක ගොඩනගන අවස්ථාවේ හිතන්නවත් පුළුවන්ද? ඔබ හිතන්න වෙඩි කරුවෙකුට මොන වගේ ත්‍රස්තවාදී මනසක් ඇති වෙන්න ඕනද? මේ මරාගෙන මැරෙන්න සූදානම් පුද්ගලෙක් වහාම ඔහුව හඹාගෙන ගිහලා අත්අඩංගුවට ගන්නවා. අපි දන්නේ නැහැ මේ සියල්ල පිටිපස්සේ තියෙන්නේ මොන වගේ අදිසි තත්වයක්ද කියලා. ඊටවත්ම බරපතල තත්වයක්. මැයි 9 වෙනිදා රටම ගිනිගත් සිද්ධිය පිටිපස්සේ තියෙන්නේ මොන වගේ දේශපාලන රසායනිකයක්ද කියලා අපි තවම දන්නේ නැහැ. එය හුදු ජංගි අරගලේ ජංගි කෑල්ලක් නෙමෙයි. රටම අරාජික කරපු දැවැන්ත සිද්ධියක්. පොලිසිය ත්‍රිවිධ හමුදාව බුද්ධ්‍යංශ සියල්ල බලා සිටියේදී රටම පැය ගණනාවක් තිස්සේ විනාශ කෙරුවා. වාහන කුඩුපට්ටම් කෙරුවා. වාහන පෙරළුවා. මිනිස්සු බේරවැවේ බස්සලා ගැහුවා. ගස් බැන්දා. අතපය කැඩුවා. මැරුවා. ගෙවල් ගිනි තිව්වා. වාහන ගිනි තිව්වා. එහෙම වෙන්න පුළුවන්ද? එය සංවිධානාත්මක චේතනාන්විත ක්‍රියාන්විතයක්. මෙහෙයුමක්. ඊටම පැහැදිලිවම පොලිසිය කැරල් මර්දන ඒකකත් ඇතුළු ත්‍රිවිධ හමුදාව බුද්ධ්‍යංශ සියල්ල දැනුවත්ව උන්ගේ අනුග්‍රහය මත තමයි සියල්ල සිද්ධ වුණේ. බය නැතුව යෝජනා කරනවා. ඔබ හිතනවාද එච්චර දුර්වල එච්චර අමන ආරක්ෂක යාන්ත්‍රණයක් මේ රටේ තියෙන්නේ කියලා? 30 වසරක යුද්ධයක් ජයග්‍රහණය කරවපු ත්‍රිවිධ හමුදාවක් පොලිසියක් මේ රටේ තියෙන්නේ. බුද්ධ්‍යංශයක් මේ රටේ තියෙන්නේ. ඊටාත්ම කුප්‍රකට සිදුවීම් මාලාවක් එදා. මේ සිදුවීම් වෙන වෙනම ගත්තත් ඒ වගේම තමයි. ඔබට පේනවා මේ වෙනකොට මේ ජංගි අරගලයට සමාන්තරව තැන් තැන්වල මිනිස්සු මරා දානවා. යතුරු පැදි වලින් ගිහිල්ලා මහ දවාලේ ඔක්කොටම පේන වෙඩි තියෙනවා. සමහර මෘත ශරීර වෙරළෙන් මතුවෙනවා. තැන් තැන්වල දාලා ගිහිල්ලා තියෙනවා. මීට පෙරත් මෙහෙම සිද්ධීන් තිබුණා. හැබැයි මේ සිදුවීම් අතර අන්තර් සම්බන්ධයක් තියෙනවද කියන ප්‍රශ්නය ඉතාමත්ම බරපතල විදිහට සැලකිලිට ගන්න අපට සිද්ධ වෙනවා. නැත්තම් අපි කාටවත් පවතින විදිහක් නැහැ. මෙය විය හැක්කක්ද? ගල්කිස්ස අධිකරණ ශාලාව තුල සිද්ධ වෙච්ච දේ. ඔව්. දැන් සිද්ධ වෙලා ඉවරයි. විශ්වාස කළ හැක්කක්ද? ඔව් විශ්වාස කරන්න සිද්ධ වෙනවා. චාපාවන් ඩිසෝඩර් ඉන් ශ්‍රී ලංකා සංවාද මාලාවම දැන් මෙතනට අදාළයි. අධ්‍යයනය කරන්න. මේ රටේ නීති ආධිපත්‍ය පිළිබඳව අපි මහා සංවාදයක් ගොඩ නගමින් ඉන්නේ. ආසන්නතම අදාළතම සංවාද කලාපය චාපාවන් ඩිසෝඩර් ඉන් ශ්‍රී ලංකා
විනිසුරු නිවස කොල්ල කන්න තරම් 2021 දෙසැම්බර් 19 වෙනිදා සංවාද කල්ලාපය ඔබ අධ්‍යයනය කරන්න ඕන. ශ්‍රී ලංකා ඉතිහාසයේ යලි ඔබට කියනවා ඒ සිද්ධියත් ප්‍රථම වතාවට කොල්ලකාරයෝ දෙන්නෙක් 2021 දෙසැම්බර් 18 වෙනිදා 19 වෙනිදා මැද්දේ එළිවෙන ජාමේ මඩකලපු දිසා විනිසුරුවරයාගේ අක්‍රයිපත්තු නිවස කොල්ල කනවා. පොල් ගහක් දිගේ නැගලා වත්තට බහැලා ගෙට ඇතුල් වෙනවා. විනිසුරුවරයාගේ බිරිඳගේ ගෙල බැඳි රුපියල් ලක්ෂ 10ක රන් තැල්ල කඩා ගන්නවා. විනිසුරුවරයා මේ අපරාධකරුවන් දෙන්නත් එක්ක පොර බදනවා. උන් දෙන්න විනිසුරුවරයා පරාජය කරලා පැනලා යනවා. තවම ඔවුන් අත්අඩංගුවට ගත්ත ප්‍රවෘත්තියක් අපට අහන්න ලැබුණේ නැහැ. මේ සිද්ධියත් ඊටාම අඩු වටිනාකමකින් තමයි ජනමාධ්‍ය වාර්තා කෙරුවේ. ප්‍රධාන හේතුව තමයි උතුර නැගෙනහිර කලාප දෙක තුල පළාත් දෙක තුල සිද්ධ වෙන අපරාධ පිළිබඳව ජනමාධ්‍ය ඊටාමත්ම අඩු අවධානයක් යොමු කරන්නේ. ඒවා ඇත්තටම හංගන මට්ටමක් තියෙනවා. හේතුව තමයි ඒවා හරහා ජන වාර්ගික ගැටුම් ඇති වෙයි. ආගමික ගැටුම් ඇති වෙයි කියන අනියත බිය සහ ඒ පිළිබඳ තිබෙන උනන්දු. ඒ කියන්නේ මේ රටේ දෙමළ බෙදුම්වාදයට මුස්ලිම් ව්‍යප්තවාදයට ඒවා අවසානයේදී ත්‍රස්තවාදී කරා ගමන් කරලා තිනවා. ඒ තත්වයන් එසේම පවත්වාගෙන යන ජනමාධ්‍යත් උනන්දු වන වගේ සමහර වෙලාවට අපට සැක කරන්න සිද්ධ වෙනවා. එහෙමද කියලා. ඒ අනුව උතුර නැගෙනහිර වෙන් කරලා හුදකලා කරලා පැත්තකට කරලා තිනවා සාමාන්‍ය තත්වයන් වාර්තා නොකරන උපක්‍රමශීලී මට්ටමකුත් අපට පේන්න තියෙනවා. කොහොම නමුත් මේ සිද්ධිය සිද්ධ වුණා. ඒ ඊටාමත්ම බරපතල තත්වයක්. විනිසුරු වරයෙකුගේ ගියක් කොල්ල කන්න කල්පනා කරලා බලන්න. විනිසුරු බිරිඳගේ රන්තැල්ල කඩා ගන්න, විනිසුරු වරයත් එක්ක පොර බදන්න අපරාධකාරයෝ දෙන්නේ. එසේ විය හැකිද? ඒ සිදුවීම් හරහා තමයි ගල්කිස්සේ වෙඩි තැබීම දක්වා වන සිදුවීම් පෙළ ගැහෙන්නේ. අපරාධකාරයෝ ඉන්ස්පයර් වෙනවා. බය නැති වෙනවා. සැකේ නැති වෙනවා. නීති ආධිපත්‍ය හැල්ලුවට ගන්නවා. ඒ අනුව ප්‍රජාතන්ත්‍රවාදයේ වෙනුවට ත්‍රස්තවාදයේ හිස ඔසවමින් තිබෙනවා. ලෝකේ පුරාම නීති ආධිපත්‍ය අධිකරණ ක්‍රියාකාරීත්වය එක දිගටම අභියෝගයට ලක් වෙමින් තියෙනවා. ලෝකේ පුරාම ඒ ගැන අපි එක දිගටම කතා කරනවා. chapter geopolitics in world politics ලෝක දේශපාලනය ගැන මහා සංවාද මාලාවකුත් අපි ආරම්භ කරලා තියෙනවා. යුක්‍රේනය ගැන, තායිවානය ගැන, ඉරාකය ගැන, බැග්ඩෑඩය ගැන අපි තවදුරටත් සාකච්ඡා කරමින් ඉන්නේ. ඕනෑම දෙයක් ලෝකෙ පුරා වෙන්න පුළුවන්. ලෝකය විද්‍යාව හා තාක්ෂණය දියුණු කරගෙන සංවර්ධිත බව කල්පනා කරමින් තම තමන්ගේ රටවල් වෙළඳපොළ තමන්ට අත්පත් කරගන්න පුළුවන් ය කියලා සිහින මවමින් අවසානයේදී ඇති කරගෙන තියෙන්නේ ඛේදවාචකයක් පමණයි. ප්‍රශ්නවලට පිළිතුරු හොයනකොට යලි ලැබෙන්නේ ප්‍රශ්න. පිළිතුරු නැහැ. ඒ අනුව මානව සංහතියම ජෛව ගෝලය තුල විශාල කඩා වැටීමකට ලක්වෙමින් තිබෙන හැටි ගෝලීය පරිමාණම අපි අපේ අවධානයට ගනිමින් ඉන්නේ. ඒ අතරත් අප්‍රිකානු, ලතින් ඇමරිකානු, ආසියානු ඒ අතරත් මැද පෙරදිග විශේෂයෙන්ම මේ මොහොත වෙනකොට මෙවැනි දඩබිම් සඳහා පාරාදීස බවට පත් වෙලා තියෙනවා. ගොදුරු බිම් බවට ඒ බිම් පත් කරමින් තියෙනවා. විවිධ හේතු. සම්පත් කොල්ලේ උඩම ඊළඟට විවිධ බල පොර හරහා ගෝලීය පරිමාණ කලාපීය බහු දේශපාලනික වුවමනාවන් ත්‍රස්තවාදයේ එක දිගටම නඩත්තු කරනවා. මත්ද්‍රව්‍ය ජාවාරම දක්වා වන විවිධ ජාවාරම් ඒ යට වැඩ කරනවා. අවි ගනුදෙනු ලෝකයේම එහෙම ගත්තොත් එකම අපායක් බවට පත් කෙරෙන කළු ක්‍රියාන්විතයකුත් සංවර්ධනය සමග අත්වැල් බැඳගෙන ඉදිරියට යනවා. ඒ ඓතිහාසික ප්‍රශ්නයක්. අපේ රට ගැන කල්පනා කරනකොට 70 දශකයේ දක්වාම මේ සංවාදය ගෙනියන්න පුළුවන්. 70 කැරැල්ල මහා පුපුරා යෑම. ඊට පස්සේ 77 විවෘත ආර්ථිකය. හැබැයි 78 ව්‍යවස්ථාව තමයි කළු වලාකුළු රිදී රේඛාව අමතක කරන්න එපා. අපේ එකම ආරක්ෂකයා මේ මොහොතේ JR ගේ 78 ව්‍යවස්ථාව. හැබැයි ඊට අමතරව එදා විවෘත ආර්ථිකය සඳහා රට සූදානම් කරවනකොට රට කඩා වැටෙන සලස්සවන විදිය, රාජ්‍ය බිඳ වැටෙන සලස්සවන විදිය, දේශපාලන ආර්ථික ඝාතකයන් සඳහා රටේ දේශපාලන රසායනිකය වෙනස් කරවන උපක්‍රමශීලී මෙහෙයුම් මේ සියල්ල ගැන අපි කතා කරලා තියෙනවා. 88 89 පුපුරා යනවා. කොහොම නමුත් 1994න් පස්සේ චන්ද්‍රිකා චෞර පාලනයේ එක දිගටම චන්ද්‍රිකා කියනකොටම යලි චන්ද්‍රිකා රනිල් PB ජයසුන්දර ආර්ථික ඝාතකයා
ඔවුන් දෙදෙනා මැද්දෙන් රටම විනාශ කරන්න පටන් ගත්තා. අපි එක දිගටම මේ සියල්ල ගැන කතා කරලා තියෙනවා. ඒ කාලය තුල අධිකරණය සම්පූර්ණයෙන්ම තමන්ගේ අතට අරගෙන පිස්සු කෙලින්න පටන් ගත්තා චන්ද්‍රිකා චෞර රජින. මම ජනමාධ්‍යකරුවෙක් දේශපාලන ක්‍රියාකාරියෙක් හැටියට රාවෙන් වැඩ පටන් ගන්නකොට රාවේ පුවත්පතේ වික්ටර් අයිවන් ඒ අරගලේ නියැලී සිටියා. එහි ප්‍රතිඵලය නොනිමි අරගලේ. මේ කෘතිය ඇතුලේ මගේ සම්බන්ධතා තියෙනවා. මම වික්ටර් අයිවන් එක්ක මේ අරගලේදී එකට හිට ගන්නවා. හැබැයි වික්ටර් අයිවන්ගේ රාජ්‍ය නොවන කළු බලල් හමුදා අණ්ඩත් එක්ක නෙවෙයි. වික්ටර් අයිවන්ගේ කළු බලල් රාජ්‍ය නොවන දේශපාලන අණ්ඩ ගැලෙව්වොත් අන්න ජනමාධ්‍යකරුවා. හැබැයි රටේ අවාසනාවට මේ දේශපාලන අර්ථයෙන් කියන කතාවක් මෑන්ගේ කළු බලල් අණ්ඩ එක දිගටම පවතිනවා. ওই කාලය තුල එදවස් හිටපු අග විනිසුරුවරයා සරත්නන්ද සිල්වා, ඒ වගේම ශිරානි බණ්ඩාරනායක හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරිය. පසුව ඇයගේ කතාව ඇයම ලියනවා. උත්තරීතර දෝෂාභියෝගයේ ඇතුළාන්තයේ ආචාර්ය ශිරානි බණ්ඩාරනායක ඇය පසුව දෝෂාභියෝගයකට මුහුණ දීලා සිදුවන මහා අලකලංචිය. මේ පොතත් හොයාගෙන කියවන්න. වික්ටර් අයිවන්ගේ නොනිමි අරගලයත් එක්ක මේ පොතත් කියවනකොට ඔබට හොඳ අදහසක් ඇති කර ගන්න පුළුවන්. වෙලාවක් ආවොත් ඒත් එක්කම ඔබ අනිවාර්යෙන්ම රාවෙට් සාක්ෂියක් කෘතියත් කියවන්න. මේ පොතත් කියවන්න. එතකොට මේ කතාව තවදුරටත් ඔබට වැටහෙන්න ගන්නවා. මේ කතා ගොන්නක්. වංශ කතාවක් වගේ හරියටම. ඒ අනුව මේ කතාව චෞර පාලනය චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග හිටපු ජනාධිපතිවරයාගේ ඇය චෞර රජන ලෙස අභිෂේක් ලබන්නේ රාවේ වික්ටර් අයිවන්ගෙන්. ඒ කතාව දක්වා මේ කතාව දිගහැරෙනවා. 1998 තමයි හරිම අවුරුද්ද මම ජනමාධ්‍යකරුවෙක් සහ දේශපාලන ක්‍රියාකාරියෙක් හැටියට ශ්‍රී ලංකා යුද හමුදා වෛද්‍ය බලකාය නියෝජනය කරමින් සමාජ යුක්තිය වෙනුවෙන්, සමාජ සාධාරණත්වය වෙනුවෙන්, නීති ආධිපත්‍ය වෙනුවෙන් සටන් කරන්න ගන්න මුල්ම කාල තීරුව හැටියට සලකා බලන්න. 1998. ඉතින් සිට පියවරෙන් පියවර ඉස්සරහට ඇවිල්ලා රාවයත් එක්ක වැඩ කරන කාලය අතිශය තීරණාත්මකයි. රාවේ අරගලයත් එක්ක හිට ගන්න. හැබැයි රාවේ රාජ්‍ය නොවන කළු බලල් මෙහෙයුම් නිසා එයින් ඉවත් වෙලා 2002 වෙනකොට නිදහස් අරගලේ පටන් ගන්නවා. ෆ්‍රී නමින් 2002 2012 පුරා වසර 10ක් අපි පටන් ගන්නෙම නීති ආධිපත්‍ය ප්‍රජාතන්ත්‍රවාදයේ වෙනුවෙන්ම තමයි. ඒ සටහන් මේ සංවාදයට අතිශය අදාළයි. නිදහස් හරහා සමාජගත වුණු ඊළඟට රාවෙට් සාක්ෂියක් ආමි ජල රකුසන්ට එරෙහිව කූඹි පොත් මේ සඳහා සාක්ෂි සපයන. ඔබට පොත් විකුණන්න, පොත් මාකට් කරන්න නෙමෙයි මේ කතාව කියන්නේ. මේ පොත් සියල්ලම කොළඹ මහජන පුස්තකාලයේ තියෙනවා. ඔබට නිකමට පෙන්වන්නම්, අදහසක් ගන්න, හොයාගෙන බලන්න. පොත් ඉල්ලන්න එපා. පොත් පිටපත් නැහැ. ආමි ජල රකුසන්ට එරෙහිව මේ මුල්ම පොත, ඊළඟට මේ කූඹි. ඔබට නිතර මේ පොත් පෙන්වන්නේ මේ හදිසියේ YouTube හරහා ගොඩනගෙන සංවාදයක් නෙවෙයි. නින්දෙන් නැගිටලා අර සුදත්ත තිලකසිරි වගේ සුදා වගේ කෙලින පිස්සුවක් නෙවෙයි කියලා ඔප්පු කරන්න. නොදන්න අයට දැනගන්න. අපි එක දිගටම නීති ආධිපත්‍ය වෙනුවෙන් සටන් කරන්න පටන් ගත්තා. 2004 නොවැම්බර් 20 වෙනිදා. එතකොට අපි නිදහස් පුවත්පත් පටන් අරගෙන 2002 අප්‍රේල් 1 වෙනිදා. ඊට අවුරුදු දෙකකට පස්සේ 2004 නොවැම්බර් 20 වෙනිදා රටම කලඹවමින් කොළඹ මහාධිකරණ විනිසුරුවරයා සරත් අඹේපිටිය ඝාතනය කරනු ලැබුවා. ගේ ළඟම මරලා දැම්මා. ඇයි මේ රටේ මත්ද්‍රව්‍ය ජාවාරමට එරෙහිව අධිකරණ ක්‍රියාකාරීත්වයක හිටපු නිසා. ඔබ හිතන්න මත්ද්‍රව්‍ය ජාවාරම 2004 වෙනකොටත් කොච්චර ප්‍රබල තැනක තිබුණාද කියලා. පොට්ට නෞෆ එහෙම නැත්නම් කුඩු නෞෆ කියන මත්ද්‍රව්‍ය මහමොලකාරයා තමයි මහාධිකරණ විනිසුරුවරයා සරත් අඹේපිටියව මේ විදිහට ක්‍රූර විදිහට ඝාතනය කරලා දාන්නේ. ඔහු ඝාතනය කරන්නේ නීති ආධිපත්‍ය. අන්තිමට මේ මහා අපරාධකරුවා 2021 ගිය අවුරුද්දේ අගෝස්තු 29 වෙනිදා කොවිඩ් බිල්ලක් බවට පත් වුණා. හිරගෙදරදී මැරිලා ගියා. ඒ මැරෙන්නේ මහාධිකරණ විනිසුරුවරයා සරත් අඹේපිටිය ඝාතනය කරපු වරදට මරණ දණ්ඩනය අතේ තියාගෙන. හැබැයි
මේ අපරාධකරුවට වන්දි ගෙවන්න වෙන්නේ කොවිඩ් අභියස. ඔහු නික්ම ගියා. හැබැයි මේ සිද්ධිය තව දුරටත් අපි අවධානයට ගන්න ඕන. මත්ද්‍රව්‍ය ජාවාරම ලෝකයේ ඊ타මත්ම කලාතුරකින් තමයි මහාධිකරණ විනිසුරුවරයෙක් බිල්ලට අරගෙන තියෙන්නේ. එහෙම සිද්ධීන් ඊ타මත්ම ස්වල්ප ප්‍රමාණයයි ඉතිහාසයේ වාර්තා කරන්නේ. අප්‍රිකානු, ලතින් ඇමරිකානු, ආසියානු කලාපයේ සමහර තැන්වල මෙවැනි සිදුවීම් තිබුණත් මේසා බරපතල සිද්ධියක් අපේ රටෙන් වාර්තා වීම ඊ타මත්ම කනගාටුදායක මරණීය තත්ත්වයක්. අප අනිවාර්යෙන්ම ඒ ඉදිරියේ සැලෙන්න ඕන, අපේ හිත් කඩා වැටෙන්න ඕන ඊ타මත්ම භයානක සිද්ධියක්. ඒ කියන්නේ යලි ඔබට කියනවා සරත් අඹේපිටිය මහාධිකරණ විනිසුරුවරයාගේ ඝාතනය. මේ මහා සංවාදයට ඒ සංවාද සියල්ල අදාළයි. ඒ අනුව අපි වේගින් වැඩ කරන්න පටන් ගත්තා. රටේ නීති ආධිපත්‍ය වෙනුවෙන් එක දිගටම හඬන ගන්න පටන් ගත්තා. ඔය සරත් අඹේපිටිය මහාධිකරණ විනිසුරුවරයා ඝාතනය කරන මොහොතේ 2004 දෙසැම්බර් මාසේ 3 වෙනි අවුරුද්දේ 9 වෙනි පත්තරයට අපි ඒ ගැන විග්‍රහ කරන්න පටන් ගන්නවා. අඹේපිටිය විනිසුරුවරයා මරා දැම්මේ කවුද? අපේ ජනමාධ්‍ය විමර්ශනය අදාළ අපරාධකරුවා කොටු කරගන්න සෑහෙන ප්‍රමාණයකට ඉවහල් වෙන්නේ නැති. අපි එක දිගටම ඒව ගැන ලියන්න පටන් ගත්තා. අපි කණ්ඩායමක් විදිහට නාවල 151 ගොඩනැගිල්ලේ වැඩ කරමින් හිටියේ. අපරාධවලට විරුද්ධව සමාජ යුක්තිය වෙනුවෙන්. මේ ජංගි අරගලයක් නෙවෙයි, ඇත්ත අරගලයක්. ඒ ගැන ඔබට කියන්නේ විශ්වාසය ඇති කරගන්න, ධෛර්යය ඇති කරගන්න. අපට පුළුවන්. Yes we can. අපි වැඩ පටන් ගන්න ඕනේ. අපි අපේ කාර්යභාරය හඳුනා ගන්න ඕනේ. 2005 ඒ වෙනකොට අපි ඊටාම සක්‍රීය මට්ටමක හිටියේ. මැයි මාස වෙනකොට Disorder in Sri Lanka පොත අපි සමාජගත කරනවා. මේ පොතේ කතාවත් අපි එක දිගටම කියලා තියෙනවා. හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු KMMB කුලතුංග, මහාධිකරණ විනිසුරු ගිහාන් කුලතුංගගේ පියා. ඔහු දැන් මිය ගිහිල්ලා. ජීවතුන් අතර ඉන්න කාලේ අපේ ආදරණීය ගමන් සගයෙක් අපට මුණ ගැහෙන විශ්‍රාමික විනිසුරුවරයෙක් විදිහට ශ්‍රේෂ්ඨාධිකරණේ කිසිම දේශපාලනඥයෙකුට නැවුනේ නැති කෙලින් වැඩ කරපු ඉතාමත්ම දක්ෂ පුද්ගලෙක්. ඔහු ඇවිදින පුස්තකාලයක් වගේ. ඔහු සහ මාතර ඇතිවන ඉතාම ගැඹුරු පුළුල් දේශපාලන සංවාදයට අනුව දවසක් ඔහුගේ අන්තිම කැමැති පත්‍රය ලියන අතරතුර තමන් ජීවිත කාලය පුරාම ලියපු ලිපි පෙළ අන්තිම කැමැති පත්‍රයෙන් මට පවරනවා. මේ තියෙන්නේ ලිපිය. මේ තියෙන්නේ විනිසුරුවරයාගේ අත්සන. ඉංග්‍රීසි පුවත්පත් වලට ඒ පිළිබඳ දැන්වීමකුත් ඔහු දාලා මට ඒ පුවත්පත් අතට දීපු විට තාම මතකයි. මේ සංවාදය අපි තවදුරටත් ගොඩනගනවා. අද අපි කතා කරන ගල්කිස්සේ වෙඩි හඬට මේ කතාව සම්බන්ධයි. මේ සියල්ල මැද තමයි අපි අනාගතය දිහා ගණන් බලන්න ඕන. අනාගතය ගණන් බලමින් පුරෝකථනය කරගන්න ඕන. සංවාදය අඛණ්ඩව. දැන් මේ ඉතිහාස කතාව එක දිගටම විවිධ තත්ත්වයන් තුළ තවදුරටත් අයහපත් වෙමින් ආවේ. මත්ද්‍රව්‍ය ජාවාරම් ඇතුළු විවිධ ජාවාරම් රට තුළ හිස ඔසවනවා. ඇති නැති පරතරය වැඩි වෙනවා. පීඩිත සමාජ කොටස් වැඩි වෙනකොට, නූගත්කම වැඩි වෙනකොට, ඒත් එක්කම අධ්‍යාපනය හිඟවීම නිසා, මදිවීම නිසා නූගත්කම වැඩි වෙනකොට අපරාධකාර ලෝකය වර්ධනය වෙනවා. අපරාධවලට ඉඩ වැඩි වෙනවා. පාසල් වැහෙනකොට බන්ධනාගාර තර වෙනවා. එහෙමනේ කතාව. ඒ අනුව විවිධ හේතු මත අපේ රට ඛේදවාචකයක් කරා ගමන් කරමින් තිබෙන මොහොතක ඒ ඛේදවාචකය තීව්‍ර කරමින් ජංගි අරගලේ පටන් ගන්නවා. ජංගි අරගලයට අපි විරුද්ධ වෙන්නේ ඒ බොරුවක් නිසා. ඇත්ත අරගල වලට තිබෙන ඉඩ එමගින් අහුරන නිසා. අවසානයේදී අපි අද මේ කතා කරන ගල්කිස්ස අධිකරණ ශාලාව තුල වෙඩි තබන සිද්ධිය දක්වා වන බරපතල මාරාන්තික රාජ්‍යයට එරෙහි ක්‍රූර ත්‍රස්තවාදී තත්ත්වය නිර්මාණය කරන වටපිටාව වග විභාග කරගන්න වෙන්නේ මේ සිදුවීම් පෙළත් එක්ක තමයි. ඇයි ජංගි අරගලයේදී පොලිසියට අභියෝග කරන තත්ත්වයක් නිර්මාණය කෙරුවා හිතාමතා. කැරලි මර්දන ඒකකයට ගහගන්න කතා කරන තත්ත්වයක්. බුද්ධි අංශවලට අපහාස කරන මට්ටමක්. ත්‍රිවිධ හමුදාව නොසලකා හැරලා ඊ타මත්ම ප්‍රාථමික විදිහට ප්‍රතිචාර දක්වන මට්ටමක්. ස්වාමින් වහන්සේලා චීවර ධාරීන් ගිහිල්ලා පොලිසියට හමුදාවට අඩෝ
කියන මට්ටමක් මෙහෙම ඇඟිල්ල නහයට දික් කරලා ඔවුන්ට නිසල්මනේ බලන් ඉන්න ඕනේ. ඇයි මේ නිර්මාණය කරපු තත්වයක් ඇත තත්වයක් නෙමෙයි. ගෝඨා රනිල් යොදවලා නිර්මාණය කරපු අරගලයක්. අපි ගැන එක දිගටම කතා කරනවා චාපෝන් ජියෝපොලිටික්ස්. ගෝඨා ගෝ හෝම් මිරිහානෙන් පටන් අරගෙන සංවිධානාත්මක අපරාධයක් රාජ්‍යයට එරෙහි නීතිඥවරු කළු වලල්ලක් එක දිගටම අපරාධ වෙනුවෙන් පෙනී හිටියා. ජංගි අරගලය සංවර්ධනය කෙරුවා. නීතිඥවරු අතිනත අල්ලගෙන දම්බැල් හැදුවා අපරාධකාරය වෙන්නේ. ගාලු මෝදොර පිස්සුම කිරින්න පටන් ගත්තා. විශේෂයෙන්ම අපි එක දිගටම කතා කරනවා ජවිපේ කැරලිකාර දේශද්‍රෝහී නීතිඥවරයා සුනිල් වටගල උපුල් කුමාර පෙරුම ඇතුළු නීතිඥ කළු වලල්ලක් ජංගි අරගලය සම්පූර්ණයෙන්ම මහ විනාශයක් කරා දක්වගෙන ගියා. ඊට අමතරව ශ්‍රී ලංකා නීතිඥ සංගමේ සභාපතිවරයා ජනාධිපති නීතිඥ සාලි පීරිස් අපරාධ වර්ධනය කරන අපරාධ සඳහා ආවරණ අනුමැතිය ලබා දෙන තත්ත්වයකටපත් වුණා. පොලිසිය අධිකරණයේ පාමුල ජෝක් කරලා දැම්මා. ත්‍රිවිධ හමුදාව ඉවරම කරලා දැම්මා. ජනාධිපති මන්දිරය, ජනාධිපති ලේකම් කාර්යාලය, අරලිගහ මන්දිරය, අග්‍රාමාත්‍ය කාර්යාලය ආක්‍රමණය කරන්න සැලැස්සුවා. එහෙම ආක්‍රමණය කරලා අපි දැන් කතා කරමින් ඉන්නවා විධායක ජනාධිපති ධුරයට කෙලින්න ජනාධිපති ධජේ පාවිච්චි කරන විදිය. ගෝඨා රනිල් ව්‍යාපෘතිය. අර පඟර නැට්ටෙක් දාලා ඇඳකට ජනාධිපති ධජේ දාලා ඒ මත මෙහෙම නිදාගෙන වීඩියෝ සටහනක් නිකුත් කරපු පාදඩ කතාව. සරත් ෆොන්සේකලා හිරුනි ප්‍රේමචන්ද්‍රලා මේ මොහොතේ සාධාරණීකරණය කරනවා. අනුර කුමාර සෙලෙන්ස්කි දිසානායක අද නම් පේන් හිටියේ නෑනේ. මෑනුත් දිගටම සාධාරණීකරණය කරනවා. මොකද්ද ප්‍රශ්නේ මේ ජනාධිපති කොඩිය උඩ නිදාගත්ත කියන්නේ මේ ත්‍රස්තවාදී වැඩක්ද? ප්‍රශ්නයක්ද ඒක? ඒ වගේ තමයි අහන්නේ. ජනාධිපතිවරයාගේ ෆ්‍රිජ් එකේ පැපොල් බෑග් කෑවා කියලා නඩු දාලාලු. හිරුනිකා ප්‍රේමචන්ද්‍ර කියන පට්ට බොරු. ඇයි මේ මහජනතාව නොමග යවන නීතිය ජෝක් කරන්නේ? ජනාධිපතිවරයාගේ කොඩිය කියන්නේ ජනාධිපති කොඩිය කියන්නේ ගෝඨාභය රාජපක්ෂගේ සරමක් නෙවෙයි. ජනාධිපති ධූරේ රාජ්‍ය ප්‍රධානයාගේ, ආණ්ඩුවේ ප්‍රධානයාගේ, කැබිනට් මණ්ඩලයේ ප්‍රධානයාගේ, සේනා විධායකයාගේ ධජය සංකේතය. ඒ වගේ දන්නේ නැද්ද මේ පරය පරට්ටිය දන්නවා. බිඳ දාන්නේ රාජ්‍ය. එතකොට නීති ආධිපත්‍ය ඉතුරු වෙයිද? මිනිසු පාරවල් දිගේ එක එකාට වෙඩි තියන තත්ත්වයක් ඇති වෙන්නේ නැද්ද? තුවක්කුව මානගෙන පාරවල් දිගේ ඇවිදින්න කැමැති එකෙකුට වෙඩි තියන්න මිනිසු පෙළඹෙන්නේ නැද්ද? කල්පනා කරලා බලන්න. දැන් සරත් අඹේපිටිය මහාධිකරණ විනිසුරුවරයාගේ සිද්ධිය යලි අපි පශ්චාත් මරණ පරීක්ෂණයකට ගන්න ඕන. කොහොමද මේ තත්ත්වය ඇති වුනේ? එදා චන්ද්‍රිකා චෞර පාලනය ඊට වග කියන්න ඕන. ඒ යට ගොඩ නැගුණු මද්ද්‍රව්‍ය ජාවාරම තවදුරටත් පැටව් ගසමින් අදත් මේ මොහොතේ පවතිනවා. තවදුරටත් පැතිරෙනවා. යස්සේ ඩයනා ගමගේ ඇතුළු විශාල පිරිසක් ප්‍රසිද්ධියේ ගංජා බවන්න කතා කරනවා. ගංජා අපනයන භෝගයක් බවට පත් කරන්න කතා කරනවා. බෙන්ගමුවේ නාලක හාමුදුරුවොත් සිවුර කරේ තියාගෙන ගංජා සුවඳ බලනවා. ඔබ හිතන්න මොහොතකට ගංජා වවන්න නීත්‍යානුකූලව ඉඩ දුන්නොත් මේ රට පැය 24න් ඉවර වෙනවා. මුළු රටම ගංජා තවාණක් බවට පත් වෙනවා. එක අපිට එක මැරෙන්න පටන් ගන්නවා. ගංජා ඖෂධයක්ද නැද්ද කියන එක නෙමෙයි ප්‍රශ්නේ. මෙවැනි වටපිටාවක මේ රට දඩබිමක් බවට පත් වෙන එක අහන දෙයක්ද? දැන් අපි හැමෝටම වගකීමක් තියෙනවා. අපි කාටවත් මෙහෙම පවතින්න බෑ. පෙරේදා ගල්කිස්ස අධිකරණ ශාලාවේ විනිසුරුවරයා ඉදිරියේ මහේස්ත්‍රාත් වරයා ඉදිරියේ වෙඩි තබන සිද්ධිය දක්වා සියල්ල ගොඩනැගෙන්න මුළු රටම එකතු වෙලා සහාය ලබා දුන්නා. මුළු රටම කියන්නේ මේ ජංගි අරගලයට සහාය දීපු එව්වෝ. එතකොට මේ తত্ত্বය දැන් අපි වෙනස් කරන්න ඕනේ නැද්ද? ජංගි අරගලයට තිත තියන්න ඕනේ නැද්ද? ඔක්කොම එකතු වෙලා. දැන් ජංගි අරගලේ ප්‍රතිඵලය හරිනේ රනිල්ව ගෙනාවන්නේ. ගෝඨව යබලා. ගෝඨ වෙනුවට රනිල් ආවා. දැන් රනිල්ට බලපෑම් කරන්න ඕන. විධායක ජනාධිපති ධූරේ ඉවර කරලා කෙලලා දාලා රාජ්‍ය බිඳින කලු ක්‍රියාන්විත කරන්න එපා කියලා කරන්න දෙන්නේ නැහැ කියලා ජන පෞරක් හැදෙන්න ඕන. එහෙමද වෙන්නේ නැහැ. හැම පක්ෂයක්ම සර්වපාක්ෂික ලබ්බට එකතු වෙලා වැඩේ දෙන්න යන්නේ. කවරින් ෆයර් තමයි මේ අපි දකින්නේ හිරුනිකා ප්‍රේමචන්ද්‍රලා සරත් ද ෆොන්සේකලා.
මේ සියල්ල මෙහෙම වෙනකොට නීති ආධිපත්‍ය කඩා වැටෙන එක අහන්න දෙයක් නැහැ. එතකොට තුවක්කුකරුවෝ ක්‍රියාශීලී වෙනවා. තැන් වල මිනිස්සු මරා දානවා. එක එකාට වෙඩි තියලා තැන් වල ගිහින් දානවා. තුවක්කුකාරයා බලවත් වෙන්න පටන් ගන්නවා. නීතිය හැකිලෙන්න පටන් ගන්නවා. දැන් මේ මොහොතට අදාළව රටට එරෙහි China One Belt One Road into Pacific වියරුතරුවේ කතාවට රාජ්‍ය බිඳ දැමීම වගේම නීති ආධිපත්‍ය විනාශ කරලා දඩබිමක් නිර්මාණය කිරීම අතිශය අදාළයි. ඒ අනුව අපි දැන් එකට එකතු වෙලා මේ තත්ත්වය වටහා ගත්තේ නැත්නම් අපට යන එනම නැති වෙනවා. ඒත් එක්කම ජනමාධ්‍ය මේ ජංගි අරගලේ ප්‍රවර්ධනය කරමින් නීතිය බිඳ දාන්න එක දිගටම වැඩ කෙරුවා. අපි ඒ ගැන කතා කරමින් ඉන්නවා. මතකනේ කැපිටල් මහරජාගේ කහුවල නිවුස් ෆස්ට් කුස්සියේ විලාපය දක්වාවන කළු මාධ්‍ය මෙහෙයුම් මොනවද උන් නොකලේ? නීතිය වල්වැදෙන්න ඇරියා. නීතියට අභියෝග කෙරුවා. පොලිසියට ගහලා දැම්මා. ත්‍රිවිධ හමුදාවට ගහලා දැම්මා. කැරලි මර්දන ඒකකයට ගහලා දැම්මා. බුද්ධ්‍යංශ චොර කරලා දැම්මා. පොලිස්පතිවරයා ත්‍රිවිධ හමුදාපතිවරු විශේෂයෙන්ම හිටපු හමුදාපතිවරයා දැන් ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මේ සියල්ලට වග කියන්න ඕන. මොනවද වුන් කෙරුවේ? ඔවුන් අපරාධ දිහා බලාගෙන හිටියා. යලි ඔබට කියනවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ බලල් අණ්ඩ ශ්‍රී ලංකාවේ බලල් අණ්ඩ මානව හිමිකම් කොමිසම ඒත් එක්කම මානව හිමිකම් පිළිබඳ කතා කරන තවත් නීතිඥවරු අර සරත් ජයමහා වගේ ඈයෝ තවත් ඈයෝ කළු නීතිඥ වලල්ලක් හදාගෙන ශ්‍රී ලංකා නීතිඥ සංගමේ කලින් කිව්වා වගේ ජනාධිපති නීතිඥ සාලිය පීරිස් ඇතුළු කළු කෝට්කාරයෝ මේ ජවීපේ සෙට් එක අපි කතා කරන්න පටන් ගත්තනේ. සුනිල් වටගලලා උපුල් කුමාර පෙරුමල නුවන් බෝප කියලා වෙනම මෑන් පෙරටුගාමි වෙන්න ඕනේ. මේ ඔක්කොම එකතු වෙලා රටට කෙලින්න ජංගි අරගල කාර්යයන්ව ෆෝම් කෙරුවා. පුප්පල ගත්තා. අපරාධකාරයෝ පිප්පිලා එනකොට තුවක්කුපත්තු වෙන්නේ නැද්ද? එතකොට නීති ආධිපත්‍ය කඩා වැටෙන්නේ නැද්ද? අපි කාත් එක්කද අපේ ගනුදෙනු බේරගන්න එතකොට? දැන් රට අප්‍රිකානු ලතින් ඇමරිකානු සහ ආසියාවේ සමහර කඩා වැටුණු භූමි භාගයකට සමාන වෙමින් තියෙන්නේ. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා පොළොව කොල්ල කන වටපිටාව සකස් කරමින් ඉන්නේ. ඉන් එහා මෙහා කිසිවක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ අපි මේ රටේ මහ ජනතාව හැටියට නීති ආධිපත්‍ය ගොඩනගන්න තහවුරු කරන්න මැදිහත් වෙන්න ඕන. ඔබ කවුරු වුණත් ඔබට කළ හැකි උපරිම දේ කරන්න. නීතියට අභියෝග කරන්න එපා. නීති ආධිපත්‍යයට අභියෝග කරන්න එපා. අනිත් යටේම කරන්න දෙන්නත් එපා. අපි විනයගරුක සමාජයක් ගොඩනගන්න ඕන. පාසල් වලට කියන්නේ ගුරු විද්‍යාල්පති රිලා නැටුම් පැත්තක දාලා ජෝසප් ස්ටාලින්ගේ ලනුකන් නැතුව අනාගත પરම්පරාවන් දැනුමින් බුද්ධියෙන් ගොඩනගලා එළඹි සිහියෙන් රටට මුහුණ දෙන්න සූදානම් කරවන්න ඕන. එහෙම නැත්නම් අපි හැමෝටම පාරක මැරෙන්න සිද්ධ වෙනවා. අනිවාර්යෙන්ම අපි කාගේ හරි කවදා හරි වෙඩික්කරුවෙකුගේ ගොදුරක් බවට පත් වෙන්නම සිද්ධ වෙනවා. මෙහෙම ගියොත්. ඒ අනුව අපි විධායකයේ ව්‍යවස්ථාදායකයේ අධිකරණ හෙවත් ශ්‍රී ලාංකේය රාජ්‍ය ආරක්ෂා කරගන්න රටක් හැටියට රට රාජ්‍ය ජාතිය එක මිටකට වැඩ කරන්න ඕන. ගල්කිස්සේ අධිකරණ ශාලාව තුල මහේස්ත්‍රාත්වරයා ඉදිරියේ පුපුරා යන වෙඩි හඬ අපට ඒ සඳහා බල කරනවා. හරිනේ.